යුද්ධය අවසාන කාලෙදී ඒ සමහර අය ටිකක් ප්‍රසිද්ධ චරිත බැලු බැලමට අඳුරගන්න පුළුවන් හුඟක් අය ඒගලන්ට. දැන් එක්කෙනෙක් තමයි මේ ෆ්‍රැන්සිස් ජෝසප් පියතුමා. කතෝලික පියතුමෙක්, ටිකක් වයසක ජ්‍යෙෂ්ඨ පියතුමෙක්. උතෝර එයා හුඟක් කාලයක් ඒ ප්‍රදේශයේ වැඩ කරලා තියෙනවා. ඒක නිසා යාව සාමාන්‍යයෙන් බැලු බැලමට හුඟක් අය දන්නවා. මෙයා වාද ෆ්‍රැන්සිස් ජෝසප් කියලා දන්නවා. උතෝර ඒ වගේම LTT සංවිධානයේ සමහර නායකයෝ හිටියා. එක්කෙනෙක් ප්‍රසිද්ධ එක්කෙනෙක් තමයි එලිලන් කියන්නේ. උතෝර එයාත් LTT සංවිධානයේ හිටපු ජ්‍යෙෂ්ඨ නායකයෙක්. උතෝර එයාවත් බැලු බැලමට මිනිස්සු අඳුර ගන්නවා. උතෝර ඒ වගේ අයව හුඟක් අය දැකලා අඳුරගෙන තියෙනවා. ඒගොල්ලෝ මේ හමුදාවට බාර වෙනවා සහ බස් එකට නගිනවා. හමුදාවේ බාරේ දීපිච්ච බස් එකකට නගිනවා. බස් වල නේ යනවා. ඒගොල්ලෝ දැකලා තියෙනවා. හුඟක් අය. උතෝර එහෙම දැකපු අය මට ඒක කියලා තියෙනවා. උතෝර ඒ වගේම එච්චර එහෙම මේ ප්‍රසිද්ධ නැති බැලු බැලමට අඳුර ගන්න බැරි අයගෙත් ඒගලන්ගේ අම්මලා, ඒගලන්ගේ භාර්යාවන් ඒගොල්ලෝ බාර වෙනවා දැකලා තියෙනවා. උතෝර දැන් ඒක එක්කෙනෙක් නෙමෙයි ඒ කතාව කියන්නේ. හුඟක් අය ඒ කතාව කියලා තියෙනවා මට. ඒ වගේම මම දැකලා තියෙනවා විවිධ මාධ්‍ය වලට හුඟක් අය ඒ ප්‍රකාශ ලබා දීලා තියෙනවා. මාධ්‍ය වලට විතරක් නෙමෙයි ලංකාවේ විවිධ ආණ්ඩුපත් කරපු කොමිෂන් සභාවලටත් ඒ තොරතුරු ලබා දීලා තියෙනවා. උතෝර ඒ වගේ නඩු කීපයකුත් ලංකාවේ අධිකරණවල ඒ සම්බන්ධයෙන් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ මෑත කාලේදී නඩු සම්බන්ධයෙන් අධිකරණයකින් මහාධිකරණයකින් නියෝගයක් ලබා දීලා තිබුණා. මේ ඒ ඉදිරිපත් දෙපාර්ශ්වයටම සවන් දීමෙන් පසුව ලබා දීලා තියෙන තොරතුරු අනුව මේ හමුදාව මේගොල්ලන්ව බාර අරගෙන තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට මොකද වුනේ කියලා දැනුම් දෙන්න කියලා නැත්නම් ඒ පුද්ගලයාව අධිකරණයට ඉදිරිපත් කරන්න එහෙම නැත්නම් මොකද වුනේ කියලා දැනුම් දෙන්න කියලා හමුදාවට නියෝග කළා තියෙනවා. ඒත් මම දන්න තරමින් ඒ නියෝගය හමුදාව තාම ඒ අධිකරණ නියෝගය හමුදාව තාම ක්‍රියාත්මක කළා නැහැ. ඒතකොට සාමාන්‍ය පුරවැසියෙක් විදිහට මේ මට අහලා තියෙන දේවල් සලකා බලපුවම බොහොම පැහැදිලි මේ හමුදාවට බාර වෙච්ච අය අතුරුදහන් වෙලා කියලා. උතර අතුරුදහන් වුණා කියන එකේ අර්ථය දෙකක් තියෙනවා. එකක් තමයි කොහේ හරි මේ රඳවා තබාගෙන ඉන්නවයි කියන එක. උතර ඒ රඳවා තබාගෙන ඉන්නවා නම් ඒකෙන් ජීවත් වෙලා ඉන්නවා කියන එක තමයි ඒකෙන් කියවෙන්නේ රඳවා තබාගෙන ඉන්නවයි කියලා. හැබැයි ඒකේ පෞල් වල අයට දැනුම් දීමක් කරන්නේ නැහැ. උතර මේක ලංකාවේ 2018 බලාත්කාරයෙන් අතුරුදහන් කිරීම වලට එරෙහිව තියෙන පනතට විරුද්ධව සිදුවෙන අපරාධයක්. උතර මේ අපරාධයක් සම්බන්ධයෙන් ලංකාවේ නීතිමය විදිහට කටයුතු කරන්න දැන් අවස්ථාව තියෙනවා මේ මම අර කලින් කිව්ව 2018 පනත නිසා. ඒකේ අනිත් පැත්ත තමයි මේ අය ඝාතනය වෙලා නැත්තම් මිය ගිහින් ස්වභාවික හේතු නිසා මිය ගිහින් හරි ඝාතනය වෙලා හරි දැන් ඒගොල්ලෝ ජීවතුන් අතර නැහැ කියන එක. උතර මේ ජීවතුන් අතර නැති වුණත් ඒ මේ අවස්ථා දෙකේදීම පවුලේ අය දන්නේ නැහැ මොකද්ද ඉරණම කියලා. මැරුණද කියලා දන්නෙත් නැහැ. මැරුණා නම් කොහොමද මැරුණේ? ආ ලෙඩ වෙලා මැරුණා, ඩෙන්ගු ඇදිලාද, මැලේරියා ඇදිලාද, නැත්නම් කවුරු හරි වෙඩි තියලා මැරුවද, ගහලා මැරුවද කියලා දන්නේ නැහැ. කොහෙද වලල්ලා තියෙන්නේ කියලා දන්නේ නැහැ. හරි මොකද උනේ කියලා දන්නේ නැහැ. ජීවත් වෙලා හිටියත් පවුලේ අය දන්නේ නැහැ. එහෙනම් කොහෙද ඉන්නේ කොහෙද තියාගෙන ඉන්නේ කියලා දන්නේ නැහැ. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් ඒකේ අනිත් පැත්ත තමයි කවුරු හරි ස්වභාවික හේතු නිසා මිය ගියත් නැත්නම් ඝාතනය වුණාම දන්නවා මේ මැරිලයි කියලා. මොකද බොඩි එක දකිනවා. හරි එතකොට ඒකේ අවසාන කටයුතු එහෙම කරනවා. ඒතකොට මේ අතුරුදහන් වීමක් කියන්නේ එහෙම කරන්න බැරි තත්ත්වයක්. ඒතකොට අනිත් පැත්ත තමයි කාවරි අත්අඩංගුවට ගත්තම ඒක සාධාරණ විදියට හරි අසාධාරණ විදියට හරි අත්අඩංගුවට ගත්තම සාමාන්‍යයෙන් පවුලේ අයට බලන්න යන්න පුළුවන්. රඳවාගෙන තබාගෙන ඉන්න ස්ථානෙට යන්න පුළුවන්. සාමාන්‍ය බන්ධනාගාරයක් ගත්තම සැකකරුවෙක් නම් දවස් 6ක් බලන්න යන්න පුළුවන්. ඉරිදා හැර ඕන දවසක බලන්න යන්න පුළුවන් ඕන කෙනෙක්ට. කෑම අරගෙන යන්න පුළුවන්. උතර අතුරුදහන් වීම කියන්නේ මේ தত্ত্ব දෙකම නැහැ. මැරිලාද කියලා දන්නෙත් නැහැ, ජීවත් වෙලා ඉන්නවද කියලා දන්නෙත් නැහැ, මොකක්ද ඉරණම මොකද උනේ කියලා දන්නේ නැහැ. ඉතින් ඒක හුඟක් වේදනාකාරී තත්ත්වයක්. එක්තරා විදිහකට බලද්දී කවුරු හරි අත්අඩංගුවේ තබාගෙන ඉන්නවටත් වඩා කාවරි ඝාතනය කරනවටත් වඩා වේදනාකාරී දිගටම සිදුවෙන අපරාධයක් මේක. මේක ඉවරයක් නැහැ. අර මොකද උනේ කියලා දැනගන්නකම් ජීවත් වෙලා ඉන්නවද කොහෙමනම් කොහෙද ඉන්නේ මැරුණාද එහෙනම් කොහොමද මැරුණේ නැත්නම් මැරුවේ කියලා දැනගන්නකම් මේක ඉවරයක් නෑ මේ අපරාධය. ඉතින් මේ අතුරුදහන් වීම කියන උගක් වේදනාකාරී තත්වයක්. උතර ඒකේ බොහොම මේ නරකම සහ විශාල මහ පරිමාණයෙන් සිදුවෙච්ච අවස්ථාවක් තමයි මේ යුද්ධය අවසාන දවස්වල යුද හමුදාවට බාර වුණාට පස්සේ අතුරුදහන් වෙච්ච අය පිළිබඳව සිද්ධිය.
සාමාන්‍යයෙන් ඕන යුද්ධයකදී එක පාර්ශවයක් අනිත් පාර්ශවයට බාර වෙන්න පුළුවන් සරෙන්ඩර් වෙනවා කියන්නේ ඒකයි. හරි එතකොට ඒ වගේම මේ ප්‍රිස්නර්ස් ඔෆ් වෝර් කියන්නේ යුද්ධයේ සිරකරුවන් විදිහට ගන්න පුළුවන්. ඔය මේ යුද නීතිය කියන එක මං හිතන්නේ උතර මෙතනදී අදාළ වෙනවා ඍජුවම. උතර rules of war කියන එක නැත්තම් ජාත්‍යන්තර මානුෂික නීතිය ජිනීවා කන්වෙන්ෂන්ස් වගේ නීති මෙතනට ඍජුවම අදාළ වෙනවා. උතර ඒකේ තියෙන ප්‍රධානම දෙයක් තමයි යුද නීතිය කියන්නේ යුද්ධ කරාට කමක් නැහැ. යුද්ධ කරන එකට විරුද්ධ වෙන්නේ නැහැ යුද නීතිය කියන එක. යුද නීතිය කියලා දෙයක් තියෙන්නෙම යුද්ධයක් කරන්න තියෙන නීති මාලාවක්. ඒක යුද විරෝධී දෙයක් නෙමෙයි. හැබැයි යුද්ධයක් කළ යුත්තේ කෙසේද කියලා තමයි මෙතනදී කියන්නේ. එතකොට යුද්ධයක් කළ යුත්තේ කෙසේද කියද්දි තියෙන ප්‍රධානම දෙයක් තමයි මේ යුද්ධයේදී අනිත් පාර්ශවය අය තමාට බාර වුණොත් එහෙම ඒගලන්ට මානසික විදියට සලකන එක. ඒගලන්ට හානියක් නොකරන එක. ඒගලන්ව රඳව තබාගෙන ඉන්න පුළුවන්. ඒත් ඒගලන්ට පහර දීමක් කරන එක, ඒගලන්ව බඩගින්නේ තියෙන එක, ඒගලන්ට මේ වද හිංසා කරන එකෙන් වැළක්නේ නැත්තම් ඝාතනය කරන්න නැතුව ඉන්න එක තමයි ඒකේ ප්‍රධාන මේ දෙයක් මේ යුද නීතියනේ rules of war කියන එක. ඒතර මේක මං හිතන්නේ මේ වගේ කට්ටිය බාර වුණාම මේක ඍජුවම අදාළ වෙනවා. දැන් පවුල් වල අය ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන කීපයක් තියෙනවා. ඒක පවුලෙන් ඒ ප්‍රමුඛත්වය වෙනස් වෙනවා. හැබැයි මං හිතන්නේ හැම කෙනාම බලාපොරොත්තු වෙන දෙයක් තමයි සත්‍ය කියන එක. මොකද උනේ කියන එක. එතකොට ජීවත් වෙලා ඉන්නවද? ජීවත් වෙලා ඉන්නවා නම් කොහෙද ඉන්නේ අපිට ගිහලා බලන්න පුළුවන්ද කියන දේ. මැරිලා නම් නැත්තම් මරලා නම් කොහොමද මැරුවේ? කවදද කොහොමද මැරුණේ නැත්තම් මැරුවේ? එයාගේ ශරීරයේ කොටස් අපිට නැවත ලබා ගන්න පුළුවන් අපේ ආගමික සංස්කෘතික වත්පිළිවෙත් කරන්න කියලා. උතර ওই දෙක තමයි ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන්නේ මේ සත්‍ය කියන එක. යට පවුල් වල අය. ඊට අමතරව පවුල් වල හුඟක් අය බලාපොරොත්තු වෙනවා මේ හානිපූර්ණය කියන එක, reparations කියන එක. දැන් විශේෂයෙන්ම ලංකාවේ මේ ගත්තම අතුරුදහන් වීම දසදහස් ගණක් වෙලා තියෙනවා විවිධ කාලවල වල. එතකොට ඒ හුඟක් අය නේ ආදායමක් උපයන වැඩිහිටි පිරිමි අය. උතර ආර්ථික වශයෙන් විශාල බලපෑමකට ලක් වෙනවා. ඒගොල්ලන්ගේ යැපෙන්නන් වැඩිහිටි දෙමව්පියෝ වෙන්න පුළුවන්, දරුවන් වෙන්න පුළුවන්, සහෝදර සහෝදරයන්, බාල සහෝදර සහෝදරයන් වෙන්න පුළුවන්. ඒ වගේ අය. ඉතින් මට ඒ වගේ හුඟක් අය හම්බෙලා තියෙනවා. ඔය පවුල් වල අය. උතර විශාල ආර්ථික අහිණයකට ඒගොල්ලන්පත් වෙනවා. උතර ඒක නිසා මේ මං හිතන්නේ හානිපූර්ණයි කියන එක බලාපොරොත්තු වෙනවා සමහර පවුල් වල අය. තව සමහර හුඟක් පවුල් වල අය බලාපොරොත්තු වෙනවා මේ අපරාධ යුක්තිය කියන එක. මේකට වගකිය යුතු අයව අධිකරණ ක්‍රියාවලියකින් නේ වගවීමක් ලබා ගැනීම. එතකොට ඒක ලංකාවේ අධිකරණයකින් වෙන්න පුළුවන් නැත්නම් පිටරට නැත්නම් ජාත්‍යන්තර අධිකරණයකින් වෙන්න පුළුවන්. ඒත් අධිකරණ ක්‍රියාවලියකින් අපරාධයට වගකිය යුතු අය නේ වගවීමක් ඇති කර ගැනීම. උතර වගකිය යුතු අය කියපම මම හිතන්නේ ඒක ක්‍රියාත්මක කරපු අය ඉන්නවා. ඒක තමයි අපි කියමු මේ නිකන් සාමාන්‍ය භාෂාවෙන් කියනවා නම් සුදු වෑන් එකකට ඇදලා දාගත්තු අය කියමු. හරි. ඒතර ඒගොල්ලෝ තමයි ඍජුවම ක්‍රියාත්මක කරන්නේ. හැබැයි දැන් ඒකට ප්‍රතිපත්තියක් හදපු ඒකට අනදීපු නේ ඒකට අවස්ථාව හදපු පරිසරයක් සලසපු අය ඉන්නවනේ. උතර ඒගොල්ලත් මේකට වගකිය යුතු පාර්ශවවල කොටසක්. සමහරවිට ඒගොල්ලන්ට මීට වඩා වැඩි වගකීමක් තියෙනවා. අර මේක ඉම්ප්ලිමන්ට් කරපු එක්කෙනා ක්‍රියාත්මක කරපු පහළ මට්ටමේ ඉන්න අයට වඩා ඒ වගකීම තියෙනවා. උතර අපි ඒකට කියනවා මේ command responsibility කියලා. නැත්තම් කියනවා නේ those most responsible. මේ වැඩියෙන්ම වගකීමක් තියෙන මං හිතන්නේ යන දීපු අය. එහෙම නැත්තම් මේකට අදාළ සුසු නීතිමය ප්‍රතිපත්තිමය නේ සමාජීය දේශපාලනික පරිසරයක් හදපු අය. ඒ වගේ මේවා දැනම වහපු අය. මේ හැම කෙනාම මං හිතන්නේ මේවට යම් මට්ටමකින් අර වගවීම කියන දේදී වැදගත් වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම මං හිතන්නේ පවුල් වල අය බලාපොරොත්තු වෙනවා. ප්‍රමුඛත්වයේ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ රජය ඇති කරපු විවිධ යාන්ත්‍රණ වලින් ක්‍රියාවලි වලින් මේක සිද්ධ වෙලා නැහැ. දැන් අපිට තියෙන ප්‍රධානම දේ තමයි අතුරුදහන් වීම පිළිබඳව කාර්යාලයක් 2016 මං හිතන්නේ මට මතක විදිහට ඒක මේ පනත සම්මත කරගත්තේ 2018 ඒ කාර්යාලය ප්‍රායෝගිකව ඇති වුණේ. ඒ වුණාට මම දන්න විදිහට එක්කෙනෙක් ගැනවත් ගීරණම ගැන පැහැදිලිව තොරතුරු ලබා දීලා නැහැ පවුල් වල අයට. සමූහ මිනිවලවල් වල සම්බන්ධයෙන් මම දන්න විදිහට නම් කිසිම පරීක්ෂණයක් ඉවර කරලා නැහැ. හරි පටන් අරගෙන තියෙනවා. මේ ළඟදී ගිය අවුරුද්දේ මං හිතන්නේ හම්බ වෙච්ච එක තමයි මුලතිව් ළඟ මේ කුටුදුවයි කියන ප්‍රදේශයේ හම්බ වෙච්ච සමූහ මිනිමල. ඊට කලින් අපිට නේ සෑහෙන අවුරුදු 10 විතර කලින් මාතලේ සමූහ මිනිමලක් හම්බ වුණා.
ඔතන ඒ වගේ දේවල් ගැන ඒ කාලේ යම් පරීක්ෂණ පටන් ගත්තට ඒව ඉවරයක් වෙලා නිගමනයකට ඇවිල්ලා නැහැ මේ කවුද කියලා. ඉතින් මම දන්න විදිහට. ඉතින් මම හිතන්නේ මේවා ඉවරයක් වෙනකන් නිශ්චිත කාලයක් තුලදී මේ පරීක්ෂණ කරලා ඉවර කරන එක වැදගත්. මම හිතන්නේ මේ වගේ මේ සමූහ මිනිවලවල් වගේ සිද්ධියවලදී ඒ වගේම මම හිතන්නේ දැන් මේ සමූහ මිනිවලවල් තියෙන තැන් මම හිතන්නේ අපි ආරක්ෂා කිරීමත් වැදගත්. ඒවා කවුරු වුණත් කොහොම මේ මිය ගියත් කොහොම මරලා ඝාතනය වෙලා වුණත් කවුරු අතින් ඝාතනය වුණත් ඒවා අනේ මිනිස්සුયો. ඉතින් ඒක නිසා ඒකට නිසි ගෞරවයක් ලැබෙන පරිදි මම හිතන්නේ අර සිහිවටනයක් විදියට ඒ මිය ගිය අයට ගෞරවය ලැබෙන විදියට ඒවා පවත්වාගෙන යාම වැදගත්. එක පැත්තකින් ඒ මානසික පැත්තෙන් ඒ වගේ මේක පවුල් වල අයටත් ඒක වැදගත් වෙනවා. ඒ හම්බෙච්ච තැන ඒ වලලා තිබිච්ච තැන සමූහ මිනිවලක් වුණත් ඒක ඊට පස්සේ හරි යම් ගෞරවයක් තියෙන විදිහට පවත්වාගෙන යාම මම හිතන්නේ වැදගත් වෙනවා මානසික පැත්තෙන්. ඒ වගේම මම හිතන්නේ මේ අපරාධමය යුක්තිය ඉෂ්ට කර ගැනීම සම්බන්ධයෙන්ුත් ඒවා ආරක්ෂා කර ගැනීම වැදගත් වෙනවා. මොකද ඒවා විනාශ වුණොත් ඒ විනාශ වෙන්නේ නේ පරීක්ෂණ වලට නඩු පැවරීම් වලට අවශ්‍ය කරන සාක්ෂි තමයි ඒ විනාශ වෙන්නේ. ඉතින් ඒක නිසාත් ඒවා නිසි විදිහට ආරක්ෂා කර ගැනීම වැදගත් වෙනවා. උතෝ නීතිමය අධිකරණ ක්‍රියාවලිය පැත්තෙන් ගත්තත් මානසික පැත්තෙන් ගත්තත් මේක මේ සංරක්ෂණය කියන එක හුඟක් වැදගත් මේ වගේ තැන්. අපි සංහිඳියාව බලන්න ඕනේ මම හිතන්නේ ප්‍රායෝගික විදිහට. දැන් අර නේ න්‍යායාත්මකව සංකල්පීය වශයෙන් නීතිමය වශයෙන් විතරක්ම නෙමෙයි. දැන් අපි ඇහුවොත් අතුරුදහන් වෙච්ච කෙනෙක්ගේ අම්මා කෙනෙක්ගෙන් ඔයාට සංහිඳියාව කියන එකේ නිර්වචනය මොකක්ද කියලා එයා හුඟක් වෙලාවට කියන්නේ සංහිඳියාව කියන්නේ මගේ පුතාට හරි දුවට හරි මොකද වුනේ කියලා දැන ගැනීම. හරි? නැත්නම් එයා ජීවත් වෙලා ඉන්නවනේ එයාව බලන්න යාමට අවස්ථාවක් ලැබීම. නේ එහෙම නැත්නම් එයා මැරිලා නම් එයාට මොකද වුනේ කියලා නිශ්චිතව දැන ගැනීම. එයාගේ ශරීර කොටස් ලබාගෙන සංස්කෘතික ආගමික වතාවන් කරන්න අවස්ථාවක් ලැබීම. ඉතින් ඕක තමයි මේ සංහිඳියාවේ ප්‍රායෝගික නිර්වචනය. ඒතකොට ඒ විදිහටම තමයි දේශපාලන සිරකරුවන් වගේ ප්‍රශ්නයක් ගත්තත්. දැන් අවුරුදු 10ක් 15ක් සිරගතා වෙලා ඉන්න කෙනෙක්ට සංහිඳියාව යනු කුමක්ද කියලා ඇහුවොත් එයා දෙන්නේ අර අපේ සාමාන්‍යයෙන් දෙන නිර්වචන නෙමෙයි. එයාගේ මාව නිදහස් කරවීම කියලා. හරි ඒ වගේම තමයි ඉඩම් අහිමි වෙච්ච අයට නේ ඒගොල්ලන්ගෙන් ඇහුවොත් ප්‍රජාවක් විදියට නේ ඉඩම අහිමි වෙච්ච අය සංහිඳියාව වෙන මොකද්ද කියලා ඒගොල්ලෝගේ අපේ පාරම්පරික නිජ භූමිය වලට අපේ ජීවනෝපාය මාර්ග කරගෙන යන්න ගොවිතැන් කරගෙන යන්න දීවර කටයුතු කරගෙන යන්න ඒවල පදිංචි වෙන්න අපේ තියෙන සුසාන භූමියකට යන්න අවස්ථාව ලැබීම කියලා. නැත්තම් සිහිකිරීම මලවුන් සිහිකිරීම කියන එකත් සංහිඳියාවේ කොටසක්. එතකොට ඒ වගේ මම හිතන්නේ අපි සංහිඳියාව බලන්න ඕනේ මේ ප්‍රායෝගික විදියට මේ ඔක්කොම මේ නේ ආමන්ත්‍රණය වුණ නැත්තම් න්‍යායාත්මකව අපි සංහිඳියාව ඇති කරගමු අපි එකට ජීවත් වෙමු අපි එක පවුලේ අය වගේ ඉමු එක රටක අය පුරවැසියෝ වගේ ඉමු කියන එක බොහොම මේ මම හිතන්නේ තේරුමක් නැති අර්ථ ශූන්‍ය කතාවක්. ඒක කවදාවත් වෙන්නේ නැහැ. ඒක පැත්තකින් විශාල මානසික පීඩනයක ඉන්නේ ඒගොල්ලෝ. දැන් ඒ තමාගේ ස්වාමි පුරුෂයා හරි භාර්යාව හරි අම්මා හරි තාත්තා හරි දුව හරි පුතා හරි නැති වෙච්ච එකේ මානසික ඒව හුඟක් දැනෙනවා. ඒ වේදනාවෙන් තමයි ඒගොල්ලෝ ජීවත් වෙන්නේ. ඒගොල්ලන්ගේ ඉරණම දන්නේ නැහැ. නැත්නම් ඒගොල්ලෝ ඝාතනය වුණාට පස්සේ තියෙන දුක නිසා. ඒක එක පැත්තකින් තියෙනවා. උතන අනිත් පැත්තෙන් ඒගොල්ලන් සිහි කරන්න යද්දි ඒකට අවස්ථාවක් බාධා කරපුවම මේ වේදනාව තවත් වැඩි වෙනවා. ඒ සිද්ධියෙන් ඇතිවෙච්ච වේදනාව තවත් වැඩි වෙනවා. ඒ පීඩාව තවත් වැඩි වෙනවා. උතර අපි කියමු දැන් ඒක සම්බන්ධයෙන් අධිකරණ කටයුත්තක් කරන්න ගියාම ඒ අය හුඟක් රස්ටි අඩු වෙනවා. මම දන්නවා සමහර අධිකරණ කටයුතු දැන් ওই නාවත්කුලි කියලා ප්‍රදේශයේ යාපනයේ දිස්ත්‍රික්කයේ 1996 දී 20 ගානක් අතුරුදහන් වුණා. ඒ අය හමුදාවෙන් අත්අඩංගුවට ගත්තයි කියලා ඒ හිටපු රාජ්‍ය නිලධාරියෙක් ලියුමක් ලිඛිතව සඳහන් කරලා තියෙනවා සාතික කරලා තියෙනවා. දැන් මේ නඩුව තාම යනවා. දැන් අවුරුදු 28ක්. හරි එතකොට ඒගොල්ලෝ මේ උසාවියට ගියාම උසාවියේ විවිධ නේ සමහරවල්ලාට ඇතුල් වෙන්න දෙන්නේ නැහැ. හරි ඒ යන භාෂාව සමහරවල්ලාට තේරෙන්නේ නැහැ. සමහරවල්ලාට රජයේ ඉන නීතිඥවරු ඒගලන්ට අවමන් සහගත ලෙස කතා කරනවා. හරි ඒතර මේ වගේ විවිධ හේතු නිසා දැන් නඩු කියන්න ගියාමත් යුක්තිය ස්පසන්න කියන ස්ථානයට ගියාමත් ඒගලන්ට විශාල වශයෙන් පීඩාවකට තමයි ඒගොල්ලෝ ලක් වෙන්නේ. ඒතර මේ හැම පැත්තෙන්ම ගත්තම ආර්ථික වශයෙන් උත් පීඩාවටපත් වෙනවා. මොකද මේ අතුරුදහන් වෙලා තියෙන්නේ, ඝාතනය වෙලා තියෙන්නේ, සමහරවල්ලාට සාධාරණ ලෙස සිරගත වෙලා තියෙන්නේ. මුගක් වෙලාවට මේ ආදායමක් උපයපු අය, යැපෙන්නෝ හිටපු අය. උතර මේ යැපෙන්නන්ට මේ පුද්ගලයාගේ ආදායම නැති වුණාම ආර්ථික වශයෙන් විශාල විදිහට මේ පීඩාවටපත් වෙනවා. ඉතින් මේ හැම පැත්තකින්ම මේගොල්ලෝ පීඩාවටපත් වෙනවා. ඒගොල්ලෝ සත්‍ය හොයද්දී, යුක්තිය හොයද්දී
නේ හානිපූර්ණය සඳහා ඉල්ලීම් කරද්දී ඒගොල්ලන් එක රාජ්‍ය ද්‍රෝහී විදියට නැත්තම් රාෂ්ට්‍රවාදී හිතවාදීන් විදියට හංවඩු ගන්නවා. උතර ඒකත් ඒගොල්ලන්ට තියෙන තවත් වැඩිපුර එන නේ පීඩාවක් බවට පත් වෙනවා. ඔයක මේ එහෙම යන්න උත්සාහ කරන අය ඉන්නවා හුඟක්. ඒ කියන්නේ දැන් ඒ තියෙන ඒ අරගලය කරගෙන යන ගමන් තමාට වෙච්ච ඒ අගතියනේ පීඩාව නැත්නම් ඒ අසාධාරණයට එරෙහිව කරන අරගල කරන යන ගමන් මේ සමාජයේ තියෙන අලුත් ප්‍රවණතාවත් එක්ක යන අය ඉන්නවා. ඒ සමහර අය ඒගොල්ලෝ දේශපාලනික වශයෙන් සක්‍රිය විදියට ක්‍රියාකාරී වෙනවා. ඉතින් මම දන්නවා මේ අතුරුදහන් වෙච්ච කෙනෙක්ගේ එක භාර්යාවක් උතුරු පළාතේ තිබිච්ච ආනන්දි සසිදරන් කියන මහත්මිය යාගේ මහත්තයා අතුරුදහන් වුණා. හමුදාවට බාර වුණාට පස්සේ යා එහෙම මේ අතුරුදහන් වෙලා අවුරුදු 4කින් විතර පළවෙනි පාරට එයා ඉස්සර රාජ්‍ය නිලධාරිනියක්. එයා මහත්තයා ඉන්න ජීවත් වෙලා ඉන්න කාලේ ඊට පස්සේ එයා උතුරු පළාතේ තිබිච්ච පළවෙනි මැතිවරණයට තරඟ කරනවා පළාත් සභාවේ. උතුර ඒ පළාතෙම වැඩි දෙවන්නේට වැඩියෙන් ඡන්දෙ හම්බෙන්නේ යාට. හරි එතකොට ඒ වගේ මේ විවිධ කටයුතු කරන මේ අය ඉන්නවා. ඒ මම කිව්ව එක දේශපාලනික වශයෙන් කියපු උදාහරණයක් විතරයි. ඒ වගේ මේ සමහර අය මේ නූතන තාක්ෂණය වගේ දේවල් පාවිච්චි කරනවා. නේ අපි පාවිච්චි කරන ඔය ටෙක්නොලොජි ඒ වගේ දේවලුත් පාවිච්චි කරනවා මේ අරගලයේ ඉස්සරහට දිගටම අරගෙන යන්න. ඒ වගේම ඒගොල්ලෝ දැන් ඔය ජාත්‍යන්තර වශයෙන් තියෙන අලුත්ින් ඇති වෙලා තියෙන ආයතන හරි ඒ වගේ දේවලුත් පාවිච්චි කරන්න යාන්ත්‍රණ පාවිච්චි කරන්න උත්සාහ කරනවා. ඊළඟේ අරගලය ඉස්සරහට කරගෙන යන්න ඒ කාලේ නොතිබිච්ච දැන් තියෙන යාන්ත්‍රණ ක්‍රියාවලි උපයෝගී කරගන්න ඒගොල්ලෝ උත්සාහ කරනවා. සමාජ මාධ්‍ය පාවිච්චි කරන්න උත්සාහ කරනවා. ඒ වගේ විවිධ දේවල් ඒ කියන්නේ මේ දැනට තියෙන ප්‍රවණතාවලට දැන් සිද්ධිය වුණේ අවුරුදු 15කට කලින් වුණාට නැත්නම් අවුරුදු 25කට කලින් වුණාට දැන් තියෙන මේ විශේෂයෙන්ම තාක්ෂණයේ පැත්තෙන් තියෙන අවස්ථා ජාත්‍යන්තර වශයෙන් නැති වෙලා තියෙන අලුත් යාන්ත්‍රණ ආයතන පාවිච්චි කරන්න හුඟක් අය උත්සාහ කරනවා. හැම කෙනාට මේ හැකියාව නෑ ඒත් හුඟක් අය ඒක උත්සාහ කරනවා. අතුරුදහන් වීම ගැන මම හිතන්නේ අපි මේ විවිධ පැතිකඩ වලින් බලන එක වැදගත්. ඒ පැතිකඩ එකිනෙකට සම්බන්ධ එකක් තමයි ප්‍රධානම එක තමයි මේක මානුෂික දෙයක්. අපි හිතන්න ඕනේ මගේ අම්මා හරි මගේ තාත්තා හරි මගේ සහෝදරයා හරි දුව හරි පුතා හරි අතුරුදහන් වුණොත් නේ යා ජීවත් වෙලා ඉන්නවද මැරිලාද කියලා මම දන්නේ නැත්නම් මට කොහොමද හිතෙන්නේ කියන එක. මම හිතන්නේ අපි ප්‍රධාන වශයෙන්ම හිතන්න ඕනේ මේ විදිහට. හැබැයි ඊට පස්සේ අපිට හිතන්න වෙනවා අනිවාර්යයෙන්ම මේකේ නීතිමය පැත්තත් හිතන්න වෙනවා. අතුරු මේක නීති විරෝධී දෙයක්. අතුරුදහන් වීම කියන එක. කවුරු හරි පුද්ගලයෙක් යම්කිසි අපරාධයකට සැකකරුවෙක් නම් ඒ පුද්ගලයාව අත්අඩංගුවට ගන්න පුළුවන්. මේ පුද්ගලයාට විරුද්ධව නඩු පවරන්න පුළුවන්. ඒකට අධිකරණයකින් ඕන නම් දඬුවමක් ලබා දෙන්නත් පුළුවන්. දැන් අපේ ලංකාවේ අධිකරණ වලින් මරණ දඬුවම් පව ලබා දෙනවා. මම ඒකට එකඟ නැහැ. ඒත් ඒ මරණ දඬුවම් පව ලබා දෙනවා. ජීවිතාන්තය දක්වා සිර දඬුවම් ලබා දෙනවා. දැඩි දඬුවම් සමහර අපරාධ වලට ලබා දෙනවා. උතර ඒක තමයි වෙන්න ඕන මේ නීතිමය ක්‍රියාවලිය එකයි. අතුරුදහන් වීම කියන එක සම්පූර්ණයෙන්ම නීති විරෝධී. කිසිම තත්වයක් යටතේ යුද්ධයක් වේවා, සුනාමියක් වගේ දෙයක් වේවා, වසංගතයක් වගේ දෙයක් වේවා කිසිම තත්වයක් යටතේ සාධාරණීකරන්න බැරි අපරාධයක් තමයි අතුරුදහන් වීම කියන්නේ. උතර ඒක නීතිමය පැත්තත් අපිට දැන් අපි නීති ආධිපත්‍ය මත ගොඩ නැගිච්ච සමාජයක් ගැන නම් කතා කරන්නේ අපිට ඒ අනිවාර්යයෙන්ම අතුරුදහන් වීම වල තියෙන නීති විරෝධීභාවය ගැන හිතන්න වෙනවා. ඒත් ලංකාවේ එක පැත්තකින් අතුරුදහන් වීම වලට එරෙහි ජාත්‍යන්තර ප්‍රඥප්තියේ පාර්ශවකරුවෙක්. ඒ වගේම ලංකාවේ අද වෙද්දි නීතියක් තියෙනවා 2018 ඉඳන් මේ අතුරුදහන් වීම බලාත්කාරයෙන් අතුරුදහන් වීම වලට විරුද්ධව. එතකොට මේ ඔක්කොම මේ නීතිමය තත්ත්වය පිළිබඳව අපිට සලකා බලන්න වෙනවා. තුන්වෙනි එක තමයි මම හිතන්නේ මේක දැන් ලංකාවේ දේශපාලනික කාරණාවක් වෙලා ඉවරයි. අපි කැමති වුණත් අකමැති වුණත්. ඒකට හොඳම උදාහරණයක් තමයි මම හිතන්නේ මේ 1980 ගණන් වල අගභාගයේ 90 ගණන් වල මුල් භාගයේ විශාල වශයෙන් අතුරුදහන් වීම වුණා. ඒ හුඟක් අතුරුදහන් වුණේ සිංහල තරුණ තරුණියන්. උතර ඒ බලයේ හිටපු ආණ්ඩුව නේ ජේ.ආර්. ජයවර්ධන ඒ ප්‍රේමදාස ආණ්ඩුව අවුරුදු 17කට පස්සේ වෙනස් වෙලා වෙන ආණ්ඩුවක් බලයට එන්න මම හිතන්නේ මේ අතුරුදහන් වෙච්ච අයගේ පවුල් වල ක්‍රියාකාරීත්වය සහ ඒ අතුරුදහන් වෙච්ච අයගේ පවුල් වලට සහයෝගය පළ කරපු ඒ කාලේ විපක්ෂයේ හිටපු දේශපාලනඥයන්ගේ ක්‍රියාකාරීත්වය වැදගත් සාධකයක් වුණා ප්‍රධාන සාධකයක් වුණා කියලා මම හිතනවා. උතර ඒක ඒ කාලේ ධම්ම දේශපාලනිකයි. උතර ඒකයි මේ විවිධ දේශපාලනඥයෝ පාර්ලිමේන්තුවේ මේ විෂය ගැන කතා කරන්නේ. ඒතකොට අපි මේක බලද්දී මම හිතන්නේ අපිට ඒක අයින් කරන්න බෑ. මේකේ දේශපාලනික ස්වභාවයත් අපිට බලන්න වෙනවා. මොකද හුඟක් වෙලාවට මේ උදාහරණයක් වශයෙන් හමුදාවට බාර වෙච්ච අතුරුදහන් වීම මම හිතන්නේ නීති විරෝධී වගේම දේශපාලනික කාරණාවක්.
ඒ අතේ ඒ වෙලාවේ තිබිච්ච දේශපාලනයට අනුබද්ධ දෙයක් තමයි මේ සිද්ධ වුණේ කියලා මම දකින්නේ. එතකොට අපිට මේ දේශපාලනික පැත්ත, ඒ වගේම මේ නීතිමය පැත්ත, ඒ වගේම පුද්ගලික පැත්ත මේ කියන හැම දෙයක්ම පුද්ගලික පැත්ත කියන එකක්ම මානසික පැත්ත මේ හැම දෙයක්ම බලන්න වෙනවා. එතකොට මේ අරගලය ඉස්සරහට අරගෙන යද්දී මේ අතුරුදහන් වූවන් සොයා ගැනීමේ සත්‍ය සොයා ගැනීමේ යුක්ති ඉෂ්ට කර ගැනීමේ අරගලය කරගෙන යද්දී මේ හැම පැතිකඩක් දිහාම අපිට බලන්න වෙනවා. එක පැත්තකින් විතරක් බලලා මේක කරන්න බෑ. අපිට යම් යම් බලාපොරොත්තු ඇති වෙලා තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ලංකාවේ අධිකරණ පද්ධතිය තුල දැනට මම දකින විදිහට වැදගත් නඩු 3ක් යනවා. මේ අතුරුදහන් වීම සම්බන්ධයෙන් මහා අධිකරණවල එකක් තමයි මේ ප්‍රගීත් එක්නැලිගොඩ අතුරුදහන් වීම සම්බන්ධයෙන් තියෙන නඩුව. ඒතකොට හමුදා බුද්ධ්‍යංශ නිලධාරීන්ට විරුද්ධව නඩු පවරලා තියෙනවා. දැන් ඒකේ ඉස්සරහට යන එක පිළිබඳව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ අත කාලේ සිදුවීම් එක්ක අධිකරණ ක්‍රියාවලිය තුල හුඟක් පරක් වෙලා තියෙනවා. නිශ්චකාරවරුන් මාරු වෙලා තියෙනවා. ඒත් ඒකේ නඩු පැවරීම කියන්නේ මම හිතන්නේ බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන් පියවරක්. නීතිපති නඩු පැවරුවයි කියන්නේ. ඒ වගේම තමයි අර 11 දෙනෙක් මේ පැහැරගෙන 2008-9 කාලයේදී පැහැරගෙන යාම සම්බන්ධයෙන් නාවික හමුදාවේ උසස් නිලධාරීන්ට පවා විරුද්ධව නඩු පවරලා තියෙනවා දැන්. උතර ඒකත් මම හිතන්නේ නඩු පැවරීම කියන එක යම්කිසි බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන් දෙයක් විදිහට තමයි මම දකින්නේ. ඒතකොට මේ දෙකම කරලා තියෙන ලංකාවේ විමර්ශකයෝ කරපු පරීක්ෂණ මත පදනම් වෙලා ලංකාවේ නීතිපති තමයි නඩු පවරලා තියෙන්නේ. එතකොට දැන් මේ මම කියන්නේ මේ දසදහස් ගානකින් දෙකක්. හරි. උතර ඒකෙන් ලොකු බලාපොරොත්තුවක් ඇති කරගන්න අමාරුයි. ඒ දසදහස් ගානකින් දෙකක් හරි වෙලා තියෙනවා. උතර ඊට කලින් මම කිව්වා අර යාපනයේ නාවත්කුලි පිළිබඳව සිද්ධියත් ඒ වගේ නඩුවක් දැන් ඉස්සරහට යනවා හේබියස් කෝපස් නඩුවක්. තාම මේ නඩුව අවුරුදු 28ක් තිස්සේ යනවා. උතර ඒක පැත්තකින් අපිට බලාපොරොත්තු ඇති කරගන්න අමාරුයි. මොකද දැන් අවුරුදු 28ක් ගිහිල්ලා තියෙන නිසා. ඒත් ඒ නඩුව තාම යනවා. ඒක විසික් වෙලා නැහැ කියන එක නිසා යම් බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන්. ඒ නඩුවෙත් යම් අවස්ථාවකදී මට මතක විදිහට 2007 දී චාවකච්චේරි මහේස්ත්‍රාත් අධිකරණයකදී පවත්වපු විමර්ශනයකදී පැහැදිලිව කියලා තියෙනවා මේ පුද්ගලයන්ව හමුදාව අරගෙන ගිහිල්ලා තියෙනවායි කියලා. ඒ වගේ අවස්ථාවලදී යම්කිසි අපිට බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන් සාධකයක් විදිහට එනවා. ඒ වගේම මේ හතරවෙනි එක විදිහට මට කියන්න පුළුවන් මේ මෑත කාලයේදී අර බාර වෙච්ච අය හමුදාවෙන් බාරගත්තු බවට මේ ලංකාවේ මහාධිකරණයකින් පිළි අරගෙන ඒකෙන් හමුදාවට නියෝගයක් කිරීමත් යම් මට්ටමකට බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන් දේවල්. හැබැයි මේ බලාපොරොත්තු මම හිතන්නේ බොහොම සුළු බලාපොරොත්තු. මොකද දසදහස් ගානක අවුරුදු ගණනාවක අරගල වලට පස්සේ මේ බොහොම අඩු වශයෙන් තමයි මේ බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන් දේවල් වෙලා තියෙන්නේ. ඉතින් ඒකට අමතරව සමාජීය වශයෙන්ුත් මම හිතනවා මේ පිළිබඳව තියෙන අවධානය පොඩ්ඩ ඇති වෙලා තියෙනවා. දැන් අපි දැක්කා මේ ගාලු මුවදුර අරගලයේ තිබිච්ච කාලේ මේ උතුරු නැගෙනහිර දීර්ඝ කාලයක් තිබිච්ච අරගල ගැන පොඩි අවධානයක් හරි ඉස්සරට වඩා ඇති වෙනවා.